ෆ්ලුවෙන්ට් ඇකඩමි අපේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ CorelDraw video series එකේ 6 වෙනි වීඩියෝ එක. මේ CorelDraw video series එක ඔයාලා follow කරොත් ඔයාලට පුළුවන් CorelDraw එකේ තියෙන හැම tool එකක්ම හරියටම ඉගෙනගෙන CorelDraw වල logo designing, flyer designing, packaging designing, character designing වගේ දේවල් හරියටම ඉගෙන ගන්න පුළුවන්. අද අපි කතා කරන්නේ Polyline tool එක. Polyline tool එක ගන්න තියෙන්නේ මෙන්න මෙතනින් ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් Polyline tool එක තෝරා ගන්න. Polyline tool එක ගත්තාම Polyline tool එක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් Polyline tool එකෙන් එක ක්ලික් එකක් දාලා හරි mouse එක අතරපුවාම පස්සේ ඒක line එකක් විදිහට ඒ කියන්නේ Polyline එකක් විදිහට තමයි ඒක draw වෙන්නේ. අපිට කැමති තැන ක්ලික් එකක් දුන්නාම පස්සේ ඒක ඒ විදිහටම continue වෙනවා. ඔයාලට ඕන දෙයක් මෙන්න මේ විදිහට ක්ලික් කරලා continue කරගෙන යන්න පුළුවන් Polyline tool එකෙන්. ඒ වගේම මේ tool එක ඔයාලට අවශ්‍ය තැන ගිහිල්ලා මෙන්න මේ විදිහට අපි ඉවර කරගන්නත් පුළුවන්. දැන් පටන් ගත්ත තැන අපි ගිහිල්ලා මේ විදිහට ක්ලික් එක දීපුවාම එතනින් එයා complete වෙනවා. ඔයාලට මම pen tool එකෙත් මේ කතාව කිව්වා. හරි. මෙන්න මෙතනින් මෙයා ඉවර වුණාන් පස්සේ මෙන්න මේ විදිහට අපි තනි shape එකක් විදිහට මෙයා draw වෙනවා. මෙයා වරන් යන්නත් පුළුවන්. මෙයාට අපිට color එකක් fill කරගන්නත් පුළුවන්. ඒ වගේම Polyline tool එක ගත්තාම mouse එක click කරා ඔන්න ඔය විදිහට draw කරගෙන යද්දී අපිට පුළුවන් මේක free handly draw කරන්න. ඒ කියන්නේ ඔයාලා mouse එක click කරලා mouse එක අතරින් නැතුව ඔයාලට කැමති design එකක් තියෙනවා නම් ඒ විදිහට මෙන්න මේ විදිහට draw කරගන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට draw කරගෙන design එකක් mouse එක අතරපුවාම පස්සේ මේක ආයෙත් direct line එකක් විදිහට change වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අවශ්‍ය තැන මේ විදිහට click කරගෙන යන්න. click කරලා ඔයාලට finish කරන්න ඕන මේ විදිහට finish කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා finish කරන්න නැතුව දැන් මේ මගදී නවත්තනවා නම් ඔයාලට පුළුවන් mouse එක double click කරලා එතනින් ඉවර කරලා දාන්න. නැත්නම් keyboard එකේ enter key එක press කරලා එතනින් ඉවර කරන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේ විදිහට අපි draw කරා. ඔයාලට පුළුවන් දැන් මෙතනින් නවත්තන්න ඕන නම් මෙන්න මෙතනින් නවත්තන්න ඕන නම් keyboard එකේ enter key එක press කරන්න. එතකොට එයා එතනින් නවතිනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ Polyline tool එක තියෙන්නේ. එතකොට Polyline tool එකෙන් ඔයා අඳින shape එකකට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා line size එක වෙනස් කරගන්න. හරි. ඒ වගේම දැන් Polyline tool එකෙන් draw කරපු දෙයක් ඔයාලට ආපහු මේක join කරන්න ඕන. දැන් මේකට color එකක් fill කරන්න බෑ. දැන් ඔයාලට fill කරන්න ඕන වෙන shape එකක් තියෙනවා නම් ඔයාලට වෙනවා shape tool එක අරන් ඇවිල්ලා shape tool එකෙන් මේකේ end point එක අරන් ඇවිල්ලා මෙන්න මේකට join කරන්න. එතකොට මෙයාව අපිට fill එකක් විදිහටත් හදා ගන්න පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට තමයි Polyline tool එක වැඩ කරන්නේ. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් Polyline tool එකත් දැන් free hand tool එකත් එක වගේද කියලා. නෑ. free hand tool එකේදී අපි කතා කරා free hand tool එක එක තැනක ක්ලික් කරලා තව තැනක ක්ලික් කරපුවම ඒක එතනින් ඉවර වෙනවා. හැබැයි Polyline tool එක එක තැනක ක්ලික් කරලා තව තැනක ක්ලික් කරොත් මේ ඒක ඉවර වෙන්නේ නැහැ. අපිට මේ continue කරගෙන යන්න පුළුවන්. ඒ වගේම free මේ විදිහට draw කර ගන්නත් පුළුවන්. ඒ වගේ options දෙකක් මේකෙදී Polyline tool එකේදී තියෙනවා. වීඩියෝ එක ඔයාලට useful නම් like එකක් දාන්න, comment එකක් දාන්න පල්ලෙහායින් ඊළඟට යාළුවන්ටත් මේක share කරන්න. එහෙනම් thank you.